iPhone කියලා පිළිගන්නවා හැමෝම updateME YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Android smartphone එකක් පාවිච්චි කරන ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා හිතන දෙයක් ගැන. ඉතින් ඔයාලා දන්නවා ඇති අද කාලේ smartphone users ලගෙන් බහුතරයක් දෙනා මේ Android OS එකක් තියෙනවා. නැත්නම් Android smartphone එකක් පාවිච්චි කරන අය. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි මේ පාවිච්චි කරන Android smartphone එකේ වැඩි කවුරුත් දන්නේ නැති සැඟවිලා තියෙන features වගේක් ගැන. මම හිතනවා මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒත් එක මේ වීඩියෝ එක බලන්න කලින් ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒත් එක subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එක. ඒ bell icon එක click කරපු ගමන් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එක දාපු ගමන්ම ඔයාගේ smartphone එකට notification එකක් ගෙන්න ගන්න. ඒත් එකම පල්ල description එකේ මගේ YouTube channel එකේ social media links තියෙනවා. ඉතින් ඒවටත් ගිහිල්ලා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. අද අපි මේ වීඩියෝ එක ඉස්සරහට යමු. ඉතින් අද මම පළවෙනිට කතා කරන්නේ මේ අපි පාවිච්චි කරන Android smartphone එකේ තියෙන වැඩි කවුරුත් දන්නේ නැති privacy settings එකක් ගැන. ඉතින් අපි එදිනෙදා ජීවිතේදී අපි smartphone එක use කරනකොට අපෙන් සමහර විට අපේ යාළුවෙක් හරි වෙන කවුරු හරි අපි smartphone එක ඉල්ල ගන්න පුළුවන්. මෙහෙම ඉල්ල ගන්න වෙලාවට අපි smartphone එක අපිටම වැදගත් වෙච්ච අපේ personal data ගොඩක් තියෙන්න පුළුවන්. නැත්නම් අපේ privacy දේවල් ගොඩක් මේ smartphone එකේ තියෙන්න පුළුවන්. ඉතින් මෙහෙම කාට හරි smartphone එකට දෙද්දි තමන්ගේ privacy පැත්තත් ආරක්ෂා කරගෙන නැත්නම් privacy පැත්තත් තියාගෙන කාට හරි phone එක limit එකක් ඇතුව පාවිච්චි කරන්න දෙන්න පුළුවන්. ඊටමත් වැදගත් settings එකක් ගැන තමයි මම පළවෙනිට කතා කරන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට settings වලට ගියාම පල්ලෙහෙම දැක් ගන්න පුළුවන් lock screen and security කියන option එකක්. ඉතින් මේ click කරන්න. ඉතින් මෙතනට ගියාම ඔයාලට ගොඩක් options වගේ දැක් ගන්න පුළුවන්. ඉතින් මෙතනිනුත් පල්ලෙහාට ගියාම ඔයාලට දැක ගන්න පුළුවන් other security settings කියලා. සමහර විට ඔයා පාවිච්චි කරන Android OS එකකින් OS එකට මේක තියෙන විදිය වෙනස් වෙන්න පුළුවන්. කොහොමත් මේ මම කතා කරන මේ option එක security කියන option එකට තමයි අයිති වෙන්නේ. ඉතින් සමහර විට ඔයා පාවිච්චි කරන option එක අනුව other security settings කියන එක උඩින් තියන්න පුළුවන්. නැත්නම් කෙලින්ම මම මේ කතා කරන option එක වගේ security කියන option එකෙම දැක් ගන්න පුළුවන්. නමුත් මගේ smartphone එකේ මේ other security settings වල තමයි මම කතා කරන මේ option එක තියෙන්නේ. ඉතින් other security settings වලටත් ගියාම යටින් ඔයාලට දැක ගන්න පුළුවන් pin windows කියලා option එකක්. ඉතින් pin windows කියන option එකෙන් තමයි අපිට කාට හරි phone එක දෙද්දි limit එකක් ඇතුව ඒ කෙනාට පාවිච්චි කරන්න දෙන්න පුළුවන් option එක වෙන්නේ. ඉතින් මම මේ pin windows කියන option එක allow කරනවා. ඉතින් මෙතනින් පස්සේ තියෙන්නේ ඊටමත් පොඩි දෙයයි. මේ pin window එක allow කරපුවාම ඉතින් හිතමුකෝ ඔයාගේ smartphone එක ගත්ත කෙනාට settings වලට යන්න ඕනේ කියලා ඔයාගේ smartphone එකේ තියෙන settings මොනවද බලන්න. ඉතින් එහෙම යද්දි ඔයාලට හිතෙන්න පුළුවන් settings වලට විතරක් යන්න මෙයාට limit කරන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට තියෙන්නේ ඔයාගේ home button එකේ වම් පැත්තෙන් තියෙන බටන් එක ක්ලික් කරපුවම පේන නැති ඔයාගේ මේ දක්වා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ රන් වෙන ඇප්. ඉතින් උදාහරණයක් ගත්ත විදිහට දැන් යන කෙනාට settings වලට යන්න ඕනේ. ඔයාට පේන නැති වෙනද වගේ මෙහෙම apps වල history එක පෙන්නනවා වගේම මෙතන යටින්ම පේන ඔයාට pin එකක්. නැත්තම් pin icon එකක් ඔයාට මේ දකුණු පැත්තේ කෙරවලින්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කරන් තියෙන මේ pin icon එක ක්ලික් කරන එක ඊට පස්සේ ඔයාට මේ වගේ window එකක් ඇවිල්ලා enable pin windows කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් start කරන්න. ඉතින් ඔයාට පේනවා නැති notification එකක් screen pin කියලා. දැන් මේ අපි smartphone එක දුන්න කෙනාට settings වල විතරයි එයාට මේ smartphone එක පාවිච්චි කරන්න පුළුවන්. හිතමු උදාහරණයක් විදිහට back යන්න යනවා කියලා. කොච්චර back button එක ගියවත් අපිට back යන්න දෙන්නේ නැහැ මේ pin window එක open වුණ නිසා. ඉතින් මේ pin window එකෙන් ආය close වෙන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ home screen එකේ දෙපැත්තේ තියෙන button දෙක එකවර long press එකක් දීම තුලින් ඔයාලට පුළුවන් නැවත ඔයාගේ smartphone එක යථා තත්ත්වයට ගන්න. ඉතින් හිතමු ඔයාගේ pin window එක දන්න කෙනෙක්ට ඔයා මේ smartphone එක දුන්නා කියලා. එහෙම වුණත් ඒ කෙනා ඒ විදිහට home button එක දෙපැත්තේ තියෙන button එක press කරලා නැවත smartphone එකට යන්න ගියත් ඉතින් ඔයා smartphone එකට password එකක් දාලා තියෙනවා නම් කෙලින්ම මේ pin window එකෙන් back වුණ ගමන්ම කෙලින්ම lock screen එකට තමයි යන්නේ. ඉතින් මං හිතනවා Android use කරන ඔයාට මේක ගොඩක් හොඳ option එකක් වෙයි කියලා. ඉතින් මං ඊළඟට කතා කරන්නේ අපි මේ smartphone එකේ පාවිච්චි කරන Google Chrome එකේ තියෙන සැඟවිච්ච feature එකක් ගැන. ඉතින් මම මේ විදිහට මගේ Google Chrome එකට යනවා පළවෙනියටම. ඉතින් මේ විදිහට Google Chrome එකට ගියාම ඔයාට යටටම ගිහිල්ලා දැක ගන්න පුළුවන් settings කියලා option එකක්. ඉතින් මේ settings කියන option එක click කරන්න. ඉතින් මේ settings option එක click කරාන් පස්සේ ඔයාට උඩින්ම පෙන්නන search settings කියලා තව option එකක්. ඉතින් ඒකත් click කරන්න. ඉතින් මෙතනට ගියාට පස්සේ search settings යටතේ ගොඩක් options ඔයාට දැක ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පල්ලෙහාටදී ඔයාට දැක් ගන්න පුළුවන් hand write කියලා option එකක්. ඉතින් මේ option එක enable කරන්න. ඉතින් enable කළා ඔයා යටට ගියාම save කියලා එකක් තියෙනවා. ඉතින් save කරන්න ඔයාගේ option එක complete කරන්න. ඉතින් මම මේ විදිහට okay කරනවා. ඉතින් ඇත්තට මේ option එක වෙන්නේ ඔයාගේ screen එකේ hand writing නැත්නම් ඔයාගේ smartphone එකේ screen එක උඩ අකුරු ඇන්දොත් නැත්නම් අකුරු අපි draw කරොත් ඒ draw වෙන අකුර Google search එකේ search වෙන එක තමයි මේ option එකෙන් වෙන්නේ. ඉතින් මේ විදිහට උදාහරණයක් විදිහට මම මගේ channel එකේ නම ලියන්න. ඉතින් ඔයාලට පේනවාද දැන් ස්පේස් එකක් තියෙනවා නම් පල්ලෙහා තියෙන ස්පේස් icon එක මේ විදිහට ස්පේස් තියන්නත් පුළුවන්. නැත්නම් ආයෙ back යන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේනද මේ Google search එකේ hand writing මගින් අපිට පුළුවන් මොන හරි දෙයක් search කරන්න. ඔයා කාර්යබහුල වෙලා හරි ඔයාට type කරන්න කම්මැලි හිතෙන වෙලාවක නිකන් ඔයාලට පොඩි වෙනසකටත් එක්ක මේ වගේ hand writing කියන option එක පාවිච්චි කරලා ඔයාට මේ Google search එකේ search කරන්න පුළුවන්. ඉතින් මේ hand writing option එක නැතුව ඔයාලා normal option එකට එනවා. ඔයාලට පල්ලෙහා පේනවා ඉතින් නිකන් G අකුරක් වගේ දකුණු පැත්තේ යටින්ම තියෙනවා. ඉතින් ඒක click කරොත් ඔයාලට නැවත ඔයාගේ keypad එක පාවිච්චි කරලා ඔයාට ඕනේවා මේ
Google search එකේ search කරගන්න පුළුවන්. ඉතින් මම ඊළඟට කතා කරන්නේ මේ settings යටතේ තියෙන developer option එකේ තියෙන settings ගැන. ඉතින් සමහර විට ස්මාර්ට්ෆෝන් එකේ දැන්ට settings වලට ගියාම developer option කියන option එකක් පෙන්වන්න නැති වෙන්න පුළුවන් මේ settings යටතේ තියෙන. ඉතින් ඒක active කරගන්න නම් about phone යන්න වගේ settings වල තියෙන. ඉතින් about phone එකට ගියාම ඔයාලට පේන ඇති software information කියලා තවත් option එකක් තියෙනවා. ඉතින් මේ option එක උඩ click කරපුවම ඔයාලට පේන ඇති build number කියලා option එකක් දැක් ගන්න පුළුවන් වගේ ස්මාර්ට්ෆෝන් එකේ. ඉතින් මේ build number එක උඩ 5ත් 7ත් අතර වාර ගණක් මෙහෙම එක දිගටම click කරන් හිටපුවම ඔයාලට developer option කියන settings එකක් ඔයාගේ settings වලට add වෙනවා. ඉතින් දැන්ටමත් මගේ මේ developer option කියන settings එක මගේ settings අතරට add වෙලා ඉන්නේ. මම මේ විදිහට back යනවා. ඉතින් back ගියාම ඔයාලට දැන් පේනවා ඇති developer option කියලා option එකක් add වෙලා තියෙනවා වගේ ස්මාර්ට්ෆෝන් එකට. ඉතින් මේ developer options යටතේ අපිට ගොඩක් options දැක් ගන්න පුළුවන්. ඉතින් මේ options ගැන ඔයා වැඩි දන්නේ නැත්නම් ඒ දේවල් allow කරන්නවත් off කරන්නවත් යන්න එපා. ඉතින් මම developer option යටතේ මම කතා කරන settings වලට යන මම මේ විදිහට පල්ලෙහාට යනවා. ඉතින් ඔයාලට එහෙම පල්ලෙහාට ගියාම පස්සේ දැක ගන්න පුළුවන් drawing කියලා tab එකක් එක තියෙන options කීපයක්. ඒකෙත් පල්ලෙහාටම ගියාම තියෙන window animation scale, transition animation scale, animator duration scale කියලා මේ වගේ options තුනක්. ඉතින් අපි මේ තුන ගැන වෙන වෙනම කතා කරොත් window animation scale කියන්නේ දැන් මේ window animation scale එක click කරපුවම ඔයාලට අලුත් tab එකක් ආවා. ඉතින් අපි මේ විදිහට app එකක් හරි මොකක් හරි පාවිච්චි කරද්දී අලුත් tab open වෙනවා. ඒ app එකෙන් තව වෙන දෙයක් open වෙනවා. ඉතින් එහෙම open වෙද්දී animation එකක් වගේ තමයි අපිට පේන්නේ. නැත්තම් කළු පාටට fade වෙලා open වෙනවා. ඒ වගේ අපිට දැක ගන්න පුළුවන් සමහරක් විට වලට මේක එච්චරටම මතකයක් නැති වෙන්න පුළුවන්. නමුත් මම මේක කරලා පෙන්නන්නම්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකට animation scale එක එන්නේ 1 කියන animation scale එක. ඉතින් මම මේක වෙනස් කරලා පෙන්නන්නම්. ඔයාලට හිතමුකෝ animation scale එක 1.5 වගේ දෙම්ම කියලා. ඉතින් මම මේ විදිහට 1.5 දාලා ආය animation scale එක ඔබනවා. ඔයාලට පේන ඇති ටිකක් fade වෙලා animation එක එනවා. ඉතින් මම මේක off කරොත් නැවත ආය window animation scale එක open කරලා tab එකක් open වෙද්දී කෙලින් එනවා. ඉතින් මේක ආය 10ට වගේ දැම්මොත් මෙහෙම ටිකක් වෙලා ගිහිලා fade වෙලා තමයි අපිට අලුත් tab එකක් open වෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් මේ window animation scale එක යටතේ හදාගන්න පුළුවන්. ඉතින් මම ඊළඟට කතා කරන්නේ මේ transition animation scale කියන දෙවෙනි option එක. ඉතින් මේ option එක වෙන්නේ ඔයා app එකක් close කරලා හරි නැත්නම් app එකක් open කරලා හරි නැත්නම් app එකක් පාවිච්චි කරගම වෙන app එකකට මාරු වෙද්දී හරි එතන තියෙන animation එක නැත්නම් එතන තියෙන transition එක ඔයාට පුළුවන් අර විදියට fade වෙන්න හරි එකපාරටම යන්න හරි නැත්නම් කිසිම animation එකක් නැතුව හරි ඒ app එක මාරු වෙනව වෙලාවට හරි ඒ app එක open කරන වෙලාවට හරි තියෙන animation එක වෙනස් කරගන්න option එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතන තියෙන option වලින් ඔයාට පුළුවන් ඒ දේවල් අඩු වැඩි වශයෙන් වෙනස් කරගන්න නැත්නම් ඒ දේවල් නැති කරන්නත් මේ animation is off කියන option එක පාවිච්චි කරලා ඔයාට කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට තියෙන animator duration scale කියලා තව option එකක්. ඉතින් ඒ option එකට ගියාමත් අර වගේම settings කීපයක් දැක ගන්න පුළුවන්. ඒකෙන් වෙන්නේ අපි smartphone එකේ මේ apps වලට මාරු කරද්දී අලුත් tab පාවිච්චි කරද්දී මේ වගේ animation ටික ඔයාට පුළුවන් ඒවා ඉක්මනින් වෙන්නද නැත්නම් ටිකක් වෙලා ගිහිල්ලා open වෙන්නද නැත්නම් ඒ වගේ transitions ටිකක් ඔයාට මෙතන animator duration scale හරහා ඔයාට ඔයාගේ smartphone එකට හදාගන්න. ඉතින් මම ඊළඟට කතා කරන්නේත් මේ develop option යටතේම තියෙන තවත් option එකක් ගැන. ඉතින් මම මේ විදිහට ආයෙත් develop option කියන option එකට යනවා. ඉතින් ඔයාලට මේ develop option යටතේ පල්ලෙහාටම ගියාම දැක් ගන්න පුළුවන් application යටතේ තියෙන options කීපයක්. ඉතින් මේ තියෙන option වලින් මම කීපයක් ඔයාලට විස්තර කරන්න. ඉතින් මේ option යටතේ අපිට වැදගත්ම තියෙන options ටික මම ඔයාලට විස්තර කරන්න. ඉතින් ඔයාලට පළවෙනිට ඔයාලට දැක් ගන්න පුළුවන් do not keep activities කියලා. ඉතින් මේ option එක allow කරොත් ඔයාලට පුළුවන් සමහරක් විට අපි smartphone එක පාවිච්චි කරද්දී අපි apps කීපයකට මාරු වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි WhatsApp පාවිච්චි කරලා Facebook යන්න පුළුවන්. ඊට අමතරව call එකකට යන්න පුළුවන්. මේ වගේ apps කීපයක් අපිට නොදැනුවත්ම අපි open කරනවා. ඉතින් මේ විදිහට අපි app එකෙන් app එකට මාරු වෙද්දී අපි කලින් පාවිච්චි කරපු app ඉතින් අපි ඒ app එක පාවිච්චි කරන්නේ නැති වුණත් background data යටතේ අපි smartphone එක තුල ඒ apps run වෙනවා. ඉතින් මේ විදිහට background data යටතේ මේ apps run වුණාම ඒ apps අපේ RAM එක වගේම battery life එකත් ඒ apps වලට යොදා ගන්නවා. ඉතින් සමහර විට battery life එකත් ටිකක් අඩු වෙන්න පුළුවන් මේ වගේ ගොඩක් background data යටතේ apps run වෙන්න ගියාම. ඉතින් මෙතන තියෙන do not keep activities යටතේ තියෙන මේ option එක allow කරොත් ඔය app එකක් පාවිච්චි කරලා ඉවරන ගමන්ම ටිකක් වෙලා ඇතුළත app history එකෙන් ඒ app එක අයින් වෙනවා. නැත්නම් ඒ app එක close වෙනවා. ඉතින් ඒ වගේම option එකක් තමයි පල්ලෙහාට තියෙන limit background process කියන option එක. ඉතින් මේ option එකෙන් පුළුවන් ඔය app එකෙන් app එකට smartphone එක තුල මාරු වෙද්දී ඒ මාරු වෙන apps background data යටතේ run වෙන ප්‍රමාණය අඩු කරන්න. ඉතින් මෙතන options කීපයක් තියෙනවා. ඔයාට පුළුවන් app එකක් විතරක් run කරන්න background data යටතේ නැත්නම් දෙකක් තුනක් හතරක් ඒ වගේ options කීපයක්ම තියෙනවා. ඒ වගේම background data යටතේ app එකක් run නොවෙන්නත් මෙතන තියෙනවා option එකක් limit කරන්න පුළුවන් අපි smartphone එකේ background එකේ මේ run වෙන apps ටික. ඉතින් මම ඊළඟට කතා කරන settings එක තමයි අපි smartphone එකේ apps දෙකක් එකම වෙලාවේ multi window එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් option එක. ඉතින් මම option එකට ගියාම ඔයාලට දැක් ගන්න පුළුවන් මොකද්ද මේ option එක කියලා. ඉතින් සමහරක් විට මම මේ කතා කරන option එක ඔයාගේ smartphone එකේ පෙන්වන්න නැති වෙන්න පුළුවන්. මොකද ඔයා පාවිච්චි කරන Android OS එක අනුව තමයි මේ option එක add වෙලාද නැද්ද කියලා එක හොයාගන්න පුළුවන්. මොකද ගොඩක් කාලයකට කලින් ආපු Android OS එකක් පාවිච්චි කරනවා නම් මේ option එක ඔයාගේ smartphone එකේ නැති වෙන්න පුළුවන්. මීට ටික කාලයකට ආපු අලුත් Android update වල නැත්නම් අලුත් Android OS වලට තමයි මේ option එක
යාලා හඳුන්වා දුන්නේ. ඉතින් මම මේ විදිහට නැවත settings වලට ගිහලා පල්ලෙහාම තියෙන advanced features කියලා option එකක්. ඉතින් මම ඒ option එක click කරන්න. ඒ option එක click කරපු ගමන් ඔයාලට දැක ගන්න පුළුවන් multi window කියලා option එකක්. ඉතින් මේ option එක click කරන්න. ඉතින් මේ option එකෙන් වෙන්නේ ඔයාලට පුළුවන් apps දෙකක් එකම වෙලාවේ screen එක duplicate කරලා ඒ apps දෙක පාවිච්චි කරන්න. ඉතින් මේ option එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා කිව්වොත් home button එකට වම් පැත්තේ තියෙන button එකක් තියෙනවා වගේ smartphone එකේ. ඒ button එක තප්පර කීපයක් එකවර ඔබන් ඉන්න. දැන් මම පාවිච්චි කරන් හිටපු settings උයි මගේ smartphone එකේ background එකේ මේ විදිහට run වෙන apps උයි ඔයාගේ screen එකේ duplicate වෙලා පෙන්නනවා. ඉතින් මම ඊළඟට කතා කරන්නේ මේ අපි smartphone එකේ තියෙන කැමරාව තප්පරයක් වගේ කාලෙක නැත්නම් ඉතාමත් ඉක්මනින්ම open කරගන්න පුළුවන් හොඳම ක්‍රමයක් ගැන. ඉතින් මම මේ විදිහට කැමරා එකට යනවා. ඉතින් ඔයාලට කැමරා එකට ගියාම ඔයාගේ දකුණු පැත්තේ කෙරවලෙන් පේනවා මේ settings කියන icon එක. ඉතින් මේ කැමරා settings වල පල්ලෙහාටම ගියාම ඔයාලට දැක් ගන්න පුළුවන් quick launch කියලා option එකක්. ඉතින් මේ option එකෙන් පුළුවන් ඔයාගේ smartphone එකේ home button එක දෙපාරක් click කරලා ඉතාමත් ඉක්මනින්ම ඔයාගේ smartphone එකේ කැමරාව open කරගන්න. ඉතින් මම මේ විදිහට back ආවා. ඉතින් අපි බලමු කොහොමද මේ home button එක දෙපාරක් ඔබලා කොහොමද quick launch එකක් නැත්නම් ඉක්මනින්ම අපි smartphone එකේ කැමරාව open කරගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මගේ smartphone එකෙන් home button එක දෙපාරක් ඔබනවා. ඉතින් දෙපාරක් ඔබපු ගමන් ටක් ගාලා පේනවා ඉතින් මගේ smartphone එකේ කැමරාව මේ විදිහට open වුණා. ඉතින් අද මම වීඩියෝ එකකින් කතා කරේ අපි මේ පාවිච්චි කරන Android smartphone එක තුල සංගවිලා තියෙන features වගේක් ගැන. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වන්නට ඇති කියලා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යෙන් තවත් කෙනෙක් දැනුවත් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ යාළුවෙක් දැනුවත් කරන්න, share කරන්න අමතක කරන්නත් එපා. ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. පල්ලා description එකේ මගේ YouTube channel එකේ social media links තියෙනවා. ඉතින් ඒවට ගිහිල්ලත් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.